මං දැන් ලෑස්ති වෙලා ඉන්නේ අපේ ෂොප් එකට යන්න. මේ ඉන්න අපේ ගෙදර සාමාජිකයෝ ටික අලුතෙන් ආපු. එයාලා මං අපේ මගේ කාමරේ තමයි තියාගෙන ඉන්නේ. මොකද එයාලව තාම කුරුවට දාන්න බෑනේ. ඒ නිසා සෙනෙන්සි එයාලා ගැන බලන්න ඕනේ. මං කෑම එක අරන් යන්නේ. මොකද වහින්න එන්නේ. වැස්සට කලින් යන්න ඕනේ. නැත්තම් තෙමෙන්න ගියාම එපා වෙනවා. අද මං හදාගත්තේ ඔය ටික තමයි. වහින්න කලින් යන්න ඕනේ. නැත්තම් තෙමෙනවා කියන්නේ මහා එපා වෙන වැඩක්. මං යන්නේ බයික් එකේ. ඒ නිසා මට තනියෙන් යන නිසා වීඩියෝ කරන්න බෑනේ. ඉතුරු ටික ෂොප් එකට ගිහිල්ලා වීඩියෝ කරන්නේ. හරි මං දැන් ෂොප් එකට ආවා. නිකන් ඉන්න වෙලාවට මට කන්න හිතෙනවා. අනේ මං දැන් හිතන්නේ මොන මොනවා හරි කන්න හිතෙනවා. ඉතින් මං එන ගමන් එක එක ඒවා අරගෙන කනවා. ඊට පස්සේ ගණන් වගයක් තිබ්බා. බිල් වගයක් තිබ්බා. ඒ ටික හැදුවා. ඒ ටිකත් හදලා ඉවර වෙලා චුට්ටක් වෙලා හිටියා. ආ කියන්න බැරි වුණා අපේ ෂොප් එකේ තියෙන ත්‍රී වීල් ස්පෙයා පාර්ට්. තියෙන්නේ වැලිවේරියේ. මට ඊට පස්සේ වීඩියෝ කරන්න බැරි වුණා කට්ටිය ආවා. ඒ නිසා මං දැන් මේ යන්න හදන්නේ ගෙදර අක්කලා ආවට පස්සේ. යන්න ලෑස්ති වුණාට පස්සේ මට චොක්ලට් කේක් කන්න ආසාවක් ඇති වුණා. ඊට පස්සේ අක්කයි අයියයි ආවට පස්සේ ආයි අයියා ගිහින් චොක්ලට් කේක් කෑල්ලක් ගෙනාවා. වැස්ස පැත්තකින් තියලා ඒකත් කෑවට පස්සේ ගෙදර එන්න ලෑස්ති වෙලා ආයි යන්න වුණා. අක්කලා අද යනවා පොඩි පාටි එකකට. ඒකට ගිෆ්ට් එක ගන්න පල්ලියට යන්න ඕන වුණා. ඊට පස්සේ ඒකත් අරගෙන දීලා මම ආවා ගෙදර.